මගේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න යාළුවනේ අද මගේ workshop එකට ඇවිල්ලා තියෙනවා chiller එකක් repair කිරීම සඳහා. ඒකේ ප්‍රශ්නේ තියෙන්නේ machine එක on කරපුවාම unit එක on කරපුවාම compressor එක start වෙනවා. compressor එක heat වෙනවා. හැබැයි unit එක සම්පූර්ණයෙන් වැඩ කරන cool වෙන්නේ නැහැ. ඒක තමයි complaint එක. අපි බලමු මොකද්ද මේක වෙලා තියෙන්නේ කියලා චෙක් කරලා. evaporator එක block එකකුත් නැහැ, condenser එක. බලමු අපි power දීලා චෙක් කරපුවාම gas leak එකක් එහෙම පේන්නත් නැහැ. හැබැයි අපි බලමු මොකද්ද වෙලා තියෙන්නේ කියලා. අපි power එක දුන්නා. මේකේ inner temperature එක දැන් present temperature එක පෙන්නන්නේ 30ට. අපි බලමු set temperature කීයද මේකේ තියෙන කියලා. set temperature එක තියලා තියෙන්නේ 2ට. හැබැයි මේක decrease වෙන්න ඕනේ. compressor එක වැඩ කරපුවාම දැනට මේ Dixel එකෙන් මේක තාම compressor එක start කරන්නේ නැහැ. මේකේ timing එක තියෙනවා. delay timing එක. මේක blink වෙන එක නතර වෙච්ච ගාම compressor එකයි fan එකයි start වෙනවා, condenser fan එකයි. බලමු. blink වෙන එක නතර වුණා. compressor එක fan එක condenser fan එක වැඩ කරනවා. compressor එක අල්ලලා නැහැ, හැබැයි heat වෙලා තියෙනවා. බලමු අපි මොකද්ද වෙලා තියෙන්නේ කියලා. compressor එක අල්ලන්නේ නැහැ. බලමු පිටිපස්සෙන් ගලවලා compressor එකේ relay contactor overload relay gas leak එකක් නම් පෙනෙන්නට නැහැ. අපිට මේක ඉදිරිපසට ගැනීමේ හැකියාව තියෙනවා. මේ සෙට් එකම ඉදිරිපසට ගන්න පුළුවන්. මේ ඇන දෙක ගැලෙවුවා නම්, මේ නට් දෙක ස්ක්‍රූ දෙක ගැලෙවුවා නම් අපිට මේක මෙහෙම ඇදලා ගන්න පුළුවන්. අපි බලමු හිමීට අරගෙන ලීක් එකක් තියෙද කියලා. අපිට මේක දැන් ඉදිරියට ගන්න පුළුවන්. අපි හිමීට අරගෙන බලමු. අපි ඉස්සරහට හිමීට අරගෙන බලමු මොකද්ද මේකට අත්තනම් වෙලා තියෙන්නේ කියලා. gas leak එකක් තියෙනවා නම් මේ ආකාරයෙන් අපිට ඉදිරියට ගැනීම හැකියාව තියෙනවා මේක. පොඩ්ඩක් ගන්න. careful අපි මේක ගන්නවා. right. filter dryer එක තියෙනවා. gas leak එකක් නම් අපිට පෙනෙන්නට නැහැ. compressor එක heat වෙලා තියෙනවා. හැබැයි suction discharge එක රත් වෙන්නෙත් නැහැ. compressor එක වැඩ කරන්නේ නැහැ කියන්නේ. අපි බලමු මොකද්ද compressor එකට වෙලා තියෙන්නේ කියලා. අපි විදුලිය ඩිස්කනෙක්ට් කරගමු. compressor එක චෙක් කරන්නට ප්‍රථම බලමු මේකේ තාමත් පෙන්වන්නේ compressor එක කොහොමදත් වැඩ කරන්නේ නැහැ. 30 තමයි පෙන්වන්නේ room temperature එක. හැබැයි set temperature එක මේකේ තියලා තියෙන්නේ කීයටද? set temperature එක තියලා තියෙන්නේ 2ට.
බලමු අපි ඩිස්කනෙක්ට් කරලා පවර් ඩිස්කනෙක්ට් කරලා කම්ප්‍රසර් එක චෙක් කරමු. අපි දැන් මේ කම්ප්‍රසර් එක චෙක් කිරීම සඳහා පිටිපස්සේ මේ ස්ක්‍රූ ටික ගලවගෙන මේ කවර් එක අයින් කළ යුතුයි. අපි ඒක ගලවලා බලමු. අපි මේ ආකාරයට ගලවගත්ත පිටිපස්සේ බෑක් කවර් එක. අපි දැන් චෙක් කරමු කම්ප්‍රසර් එක. අපි මේක අප හිමීට ඇදලා ගමු මෙහෙට. ගැලීමට අවශ්‍ය නැහැ මේ ස්ක්‍රූ එක අපිට මේක උඩට ගන්න පුළුවන්. අපි බලමු කම්ප්‍රසර් එකේ කන්ටිනියුටි කොහොමද කියලා. කම්ප්‍රසර් එක ගිහිල්ලාද නැද්ද කියන එක තමයි අපිට දැන් ඊළඟට චෙක් කරන්න තියෙන්නේ. කම්ප්‍රසර් එක හීට් වෙලා තියෙන්නේ හැබැයි පොඩි වෙලාවට කමන්න බලමු කම්ප්‍රසර් එක ගිහිල්ලාද නැද්ද කියලා කම්ප්‍රසර් එකේ කන්ටිනියුටි. මේ ආකාරයට මේක ගලවා ගත්තට පස්සේ අපිට බලන්න පුළුවන් මේක PTC රිලේ එක. බලමු කම්ප්‍රසර් එක මොනවද වෙලා තියෙන්නේ කියන එක. කම්ප්‍රසර් එකේ ස්ටාර්ටින් රනින් වයින්ඩින් දෙක පෙන්නනවා. හැබැයි කොමන් වයින්ඩින් එක දැන් පෙන්වන්නේ නැහැ. කොමන් වයින්ඩින් එක පෙන්වන්නේ නැහැ මේකේ. කම්ප්‍රසර් එක හීට් වෙලා තියෙන නිසා වෙන්න ඕනේ. මොකද කම්ප්‍රසර් එක ගොඩක් හීට් වෙලා තියෙන්නේ. කොමන් එක පෙන්වන්නේ නැහැ. අපි පොඩි වෙලාවක් පෙන්නනවා. කොමන් එකත් පෙන්නනවා. කොමන් එක පෙන්නනවා. ඔය වයින්ඩින් තුනම හොඳට පෙන්නනවා. අපිට ඊළඟට බලන්න තියෙන්නේ රිලේ එක හොඳයි. අපිට බලන්න තියෙන්නේ ඊළඟට කැපැසිටර් එක තමයි. අපි කැපැසිටර් එක බලමු කොහොමද. විදිහට මේ ගලව ගන්න පුළුවන් අපිට. කැපැසිටර් එකේ මෙතන ලොක් එකක් තියෙනවා. අපිට ලොක් එකෙන් කැපැසිටර් එක ගලව ගන්න පුළුවන්. මෙතන පොඩි ලොක් එකක් තියෙනවා. මේ ලොක් එකෙන් පන්න ගත්තා නම් මේ කැපැසිටර් එක එනවා මෙතන. මේ ආකාරයට කැපැසිටර් එක ගලව ගන්න පුළුවන් අපිට. ඒක තමයි කැපැසිටර් එකේ වයර් දෙක. මේ කැපැසිටර් එක තමයි අතරම කියනවා නම් ගිහිල්ලා තියෙන්නේ. අපි බලමු වෙන කැපැසිටර් එකක් කැපැසිටර් එක ගිහිල්ලා තියෙන්නේ. කැපැසිටර් එක ගිහිල්ලා වගේ අපි බලමු කැපැසිටර් එක මේක ඇවිල්ලා 80 මයික්‍රෝෆැරඩ් ස්ටාර්ටින් කැපැසිටර් එකක් තියෙන්නේ 80 මයික්‍රෝෆැරඩ්. මේක නම්බර එක 117U5015 බට් මේ නම්බර් එකටම අපිට හොයන්න හම්බෙන්නේ 220 230 කරන්ට් එක. අපි මේ 80 මයික්‍රෝෆැරඩ් 80 කැප් එකක් දාලා බලමු ස්ටාර්ට් වෙයිද කියලා කම්ප්‍රසර් එක. අපි මේක ගලවමු මේ විදිහට.
සේම් කැපැසිටර් එකක් මට හම්බුණා මගේ ෂොප් එකේ තිබිලා. බලමු අපි මේක දාලා වැඩ කරයිද නැද්ද කියන එක අපි බලමු. සේම් කැපැසිටර් එකක් නිසා මේක ලොක් කරගන්න පුළුවන් අපිට. අපි මේ විදිහට කනෙක්ෂන් එක දීලා බලමු. බලමු පවර් කනෙක්ෂන් එක දීලා පවර් එක දුන්නා. කැපැසිටර් එක චේන්ජ් කරාට පස්සේ ඩිලේ ටයිමින් එක අපහු තියෙනවා විනාඩි 2ක් පමණ. බලමු කම්ප්‍රසර් එක ස්ටාර්ට් වෙයිද නැද්ද කියලා. කම්ප්‍රසර් එක ස්ටාර්ට් වුණොත් හරි අපේ වැඩේ සාර්ථකයි. स्टार्ट होना कंप्रेसर स्टार्ट डिस्चार्ज रात दिन होंदर डिस्चार्ज है ඉස්සෙල්ලා ටෙම්පරේචර් එක 89ට තිබුණේ. දැන් කම්ප්‍රසර් එක ස්ටාර්ට් වුණා. කම්ප්‍රසර් එක වැඩ දැන් 29ට දක්වා අඩු වුණා. අපි බලමු තව පොඩ්ඩක් දුවලා කීයට ටෙම්පරේචර් එක අඩු වෙනවද කියලා. ඒක අපි සෙට් ටෙම්පරේචර් එක තියලා තියෙන 2ට. අඩුම ගානේ 2 කෙසේ වෙතත් 3 4ටවත් එන්න ඕනේ. ඊට පස්සේ තමයි අපේ වැඩේ සක්සස් වෙන්නේ. බලමු අපි. Now our job is finished. වැඩේ හරි. දැන් ටෙම්පරේචර් එක දැන් ඩික්‍රීස් වෙලා තියෙන 11ට. කන්ඩෙන්සර් එක රත් වෙනවා හොඳටම. ෆෑන් මෝටරේ everything's perfect. කූල් එක හොඳයි. දැන් ටෙම්පරේචර් එක ඇවිල්ලා තියෙන 11ට වෙනකම් අපේ වැඩේ කම්ප්ලීට්. දැන් අපිට මේක කස්ටමර්ට ආපහු දෙන්න පුළුවන් මේ විදිහට. Thank you watching from my channels. වැඳී සිටින්න මගේ channel එකත් සමග මම ඔයගොල්ලන්ට ගොඩක් අත්වලක් වෙන විදිහට තමයි මම මේ වීඩියෝ කරන්නේ. ඒ හින්දා රැඳී සිටින්න කියලා ඉල්ලීමක් කරනවා. subscribe කරලා නැත්නම් මගේ channel එක තාමත් ඔබ subscribe කරන්න. Thank you again.